අයිබෝවන් කියල පිළිගන්නවා ටෙක්නිකල් ෂෝ එම නැත්තම් විජයබෝ YouTube channel එකට. අද ඔයාලා මේ වීඩියෝ එක බලන්නේ නැත්තේ අනිවාර්යයෙන්ම ෆ්‍රී ඉන්ටර්නෙට් යන්නේ කොහොමද කියලා බලාගන්න. ඉතින් ඔයාලා දන්නවනේ රටේ වැට් එකේ වැඩිවීමත් එක්කම පැකේජස් වල ඒ වගේම data වල මිල ඉහළ ගිහිලා තියෙනවා. ඉතින් මේ ක්‍රමෙන් පුළුවන් අපිට data එකක් නැතුව සල්ලි නැතුව ඕනම sim එකකින් වගේම ඕනම wifi router එකකිනොත් අපිට ෆ්‍රී ඉන්ටර්නෙට් access කරන්න. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ ෆ්‍රී ඉන්ටර්නෙට් යන්නේ කියලා. මේ වැඩේ කරගන්න අපිට පුංචි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඉන්න ඕනේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා බලන්න. එතන තියෙන පින් කරපු කමෙන්ට් එකක්. අන්න ඒක ලින්ක් එක තියෙනවා. ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා ඔයගොල්ලන්ට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම Play Store එක හරහා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මේකේ නම One Shield VIP. ඉතින් Play Store එක හරහා ඔයගොල්ලන්ට මේක කැමති විදියට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගෙන ඉන්න නිසා අපි බලමු කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මම මුලින්ම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ data connection එක data වැඩ කරනවද කියලා YouTube එකට ගිහිල්ලා. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් data නැහැ. ඒක නිසා මේක වැඩ කරන්නේත් නැහැ. ඊට පස්සේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ connection එකේ සල්ලි තියෙනවද කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ කනෙක්ෂන් එකේ සල්ලි නැහැ. ඒක නිසා අපි ගිහිල්ලා බලමු කොහොමද ෆ්‍රී ඉන්ටර්නෙට් යන්න මේක හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා මුලින්ම ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ චූටි data ප්‍රමාණයක් තියෙන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එක හරි විදිහට අපිට අප්ඩේට් කරගන්න. ඉතින් මම මේ විදිහට මේ ඇප්ලිකේෂන් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගත්තට පස්සේ ඔය කට්ටියට මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය කට්ටිය අනිවාර්යෙන් බලන්න මෙන්න මෙතන තියෙනවා config version කියලා. මේක දැන් තියෙන්නේ 1.65 වලට අප්ඩේට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලගේ ඊට වඩා පොඩි ප්‍රමාණයක් ඇත්තේ. ඒක නිසා අනිවාර්යෙන් මතක් කරලා අප්ඩේට් කරගන්න වගේ බලා ගන්න ඕනේ. ඉතින් මම කියලා දෙනවා කොහොමද මේක අප්ඩේට් කරගන්නේ කියලා. ඔයකට බලා ගන්න පුළුවන් වම් අත පැත්තේ පල්ලෙහාම තියෙනවා අප්ඩේට් කියලා ඔප්ෂන් එකක්. මෙතන තියෙනවා ඔන්ලයින් අප්ඩේට් කියලා. මේ බටන් එක දෙන්න. ඉතින් මම අප්ඩේට් කරගෙන තියෙන හින්දා මම බටන් එක දෙන්නේ නැහැ. ඔය කට්ටිය ඒක අනිවාර්යයෙන්ම අප්ඩේට් කරගන්න. ඊට පස්සේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔප්ෂන්ස් කීපයක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම පෙන්නන්න මෙන්න මේ දෙවෙනි ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් එක එක රටවල කොඩි තියෙනවා, අපේ රටෙත් කොඩි තියෙනවා, ඒ සහ අනිකුත් රටවල කොඩිත් තියෙනවා. ඉතින් Tamanට ගැලපෙන රටට අදාළ කනෙක්ෂන් එක ඔයාලා පැකේජ් එකක් දාලා තියෙනවා නම් ඒ පැකේජ් එක හෝ නැත්නම් ඔයාලගේ SIM එකේ සල්ලිත් නැත්නම් dataත් නැත්නම් ඒකටත් අදාළව තෝරගන්න ඕනේ මේකේ මොකද්ද දාන්න ඕනේ කියලා. ඉතින් මම මගේ SIM එකේ dataත් නැහැ සල්ලිත් නැති හින්දා මෙතන තියෙන all country free internet access කියන එක මම තෝරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට උඩින් බලා ගන්න පුළුවන් මෙතන තියෙන savers list එකක්. ඉතින් ඔයගොල්ලන්ට කැමති save එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම මේ විදිහට කැමති save එකක් මේ විදිහට තෝරගන්නවා. ඊට පස්සේ මෙතන තියෙන start button එක මම මේ විදිහට start එක දෙනවා. ඉතින් ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේ ස්ටාර්ට් එක දුන්නාට පස්සේ මේක කොළ පාට වෙලා මෙතන කනෙක්ටඩ් කියලා වැටෙනවා. ඉතින් මේ විදිහට තමයි හරි විදිහට කනෙක්ට් වුණොත් වැටෙන්නේ. මට අමතක වුණා ඔය කට්ටියට අනිවාර්යෙන් දෙයක් කියලා දෙන්න. මෙතන ටයිම් එකක් යනවා. ඇත්තට මේ ටයිම් එක හදාගන්න නම් අපිට මෙතන තියෙන add 2 hours කියලා. මේ add 2 hours කියන එක ඕපන් කරගෙන ඔයාලට ඇඩ් බලලා මෙතන ටයිම් එක වැඩි කරගන්න පුළුවන් අපේ VPN එකේ ඩියුරේෂන් එක. ඉතින් මම මේ විදිහට අයින් කරනවා. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු අපේ ඉන්ටර්නෙට් යන්න පුළුවන්ද කියලා. ඉතින් මම මේ විදිහට YouTube එකම තෝරගන්නවා. මෙන්න මේ විදිහට ඔය කට්ටියට බලන්න පුළුවන් YouTube එක ලෝඩ් වෙනවා. අපිට ෆ්‍රී ඉන්ටර්නෙට් ඇක්සස් කරන්න පුළුවන් දැන්. ඉතින් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැම ඇප්ලිකේෂන් එකක්ම ඔයාලට ඇක්සස් කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාලා තවත් දන්නවනම් මේ විදිහේ VPN applications ගැන සහ free internet යන්න පුළුවන් ක්‍රම ගැන අනිවාර්යයෙන්ම අනිත් අයටත් දැනගන්න comment section එකට ගිහිල්ලා comment එකක් දාන්න. ඒ වගේම ඔයාලා මේ වැඩේ කරගත්තා නම් අනිවාර්යයෙන්ම ඒකත් කියලා comment එකක් දාගන්න. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම අමතක නොකර subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට free internet යන්න මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවෝ අතරට share කරන්න. එහෙනම් තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබම සුබ දවසක්.